Software testing type overview. මේකෙදි මොකද්ද software testing type මොනවද ඒ? ඊට පස්සේ මේන්ලි තියෙන ටයිප් ගැනයි ඒ ටයිප් වල කම්පැරිසන් එකකුයි ඩිස්කස් කරනවා. එතකොට මේන් two type දෙකක් තියෙනවා ෆන්ක්ෂනල් ටෙස්ටිං නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං කියලා. ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේදී වෙන්නේ සොෆ්ට්වෙයාර් එක පර්ෆෝම් කරනවද කියලා බලනවා ස්පෙසිෆික් රික්වයර්මන්ට්ස් වලට අනුව. එතකොට මෙතෙන්දි ෆෝකස් කරන්නේ බිස්නස් ලොජික් වර්ක්ෆ්ලෝස් වලට. එතකොට ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේ කොටස් කීපයක් තියෙනවා. Unit testing, integration testing, system testing, user acceptance testing, smoke testing, regression testing, sanity testing, ad hoc testing. ඊපස්සේ නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකෙත් කොටස් කීපයක් තියෙනවා. ඒ වගේම නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකෙන් බලාපොරොත්තු වෙන්නේ සිස්ටම් පර්ෆෝම් කරනවද එහෙම නැත්නම් බිහේව් කරනවද කියලා අන්ඩර් වේරියස් කන්ඩිෂන් යටතේ. Performance testing, volume testing, security testing, scalability testing, recovery testing, compatibility testing, usability testing. ඒ තමයි non functional testing වර්ග. එතකොට ෆන්ක්ෂනල් ටෙස්ටිං එකයි නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේ වෙනස කතා කරොත් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේදී බලන්නේ සොෆ්ට්වෙයාර් එක බිහේව් කරනවද කියලා බලාපොරොත්තු වෙන විදිහට. ඊපස්සේ නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේදී බලන්නේ පර්ෆෝමන්ස්, සිකියුරිටි, යූසබිලිටි වගේ ඒවා. ඊට පස්සේ ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේ ඔබ්ජෙක්ටිව් එක තමයි ඇප්ලිකේෂන් එක ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් වලට අනුව හරියට වැඩ කරනවද කියලා බලන එක. ඊට පස්සේ නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේදී බලන්නේ මේ සිස්ටම් එක ස්පීඩ් එක, ස්කේලබිලිටි එක, යූසර් එක්ස්පීරියන්ස් අපිට අවශ්‍ය විදිහට සපයනවද කියන එක. පස්සේ ෆෝකස් ඒරියාස් තියෙනවා. ෆන්ක්ෂනල් ටෙස්ටිං එක ෆෝකස් කරන්නේ බිස්නස් ලොජික්, ඩේටාබේස් ඔපරේෂන්ස්, APIs වගේ ඒවට. පස්සේ නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එක ෆෝකස් කරන්නේ ඇසෙට් like performance, load handling, security වගේ ඒවට. පස්සේ ටෙක්නික් තියෙනවා මේවා යටතේ. ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේ ටෙක්නික් තමයි යුනිට් ටෙස්ටිං, ඉන්ටිග්‍රේෂන් ටෙස්ටිං අපි අර කලින් කතා කරපු ඒවා. ඊපස්සේ නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේ තියෙනවා performance testing, load testing, stress testing වගේ ඒවා. පස්සේ අවුට්කම් තමයි ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේ සිස්ටම් එක ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් මීට් කරන එක. ඊට පස්සේ නන් ෆන්ක්ෂනල් ටෙස්ටිං එකේදී නම් සිස්ටම් එක පර්ෆෝම් කරනවද වේරියස් කන්ඩිෂන් යටතේ කියන එක. එතකොට අපි මේ දේවල් ගැන වැඩිදුර විස්තර පස්සේ කතා කරමු.